සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝටම. හැමෝම වගේ ඉල්ලපු වීඩියෝ එකක් අද දෙන්න තමයි යන්නේ. ගොඩක් කට්ටිය මගේ පේජස් වලට මැසේජ් කරලා කියනවා අය කොහොමද මේ ඔයාලා පෝස්ට් හදන්නේ, මොන ඇප් එකකින්ද මැෂින් එකකින්ද කොහොමද කියලා ගොඩක් කට්ටිය අහනවා. අන්න ඒකට විසඳුමක් දෙන්න තමයි අද මම ආවේ. වීඩියෝ එක බලන්න කලින් පල්ලෙහා තියෙන subscribe button එක ඔබන්න, ඒ වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක click කරන්න. එතකොට පුළුවන් ඔයාලට මම වීඩියෝ එකක් දැම්ම ගාම සෙනින් notification එක ගෙන්න ගන්න. හරි, දැන් අපි කොහොමද මේ වැඩේ කරන්න කියලා බලමු. ලේසිම විදියක් තමයි Photoshop වලින් නම් එහෙමත් දන්න කට්ටිය දන්නවා. ෆෝන් එකෙන් ලේසිම ක්‍රමය තමයි ඔයාලා Play Store එකේ තියෙනවා app එක. සිංහල ෆොටෝ ටෙස්ට් එඩිටර් කියලා ගහුවාම එනවා. සිංහල ෆොටෝ ටෙස්ට් සිංහල ෆොටෝ එඩිටර් සිංහල තියෙන ෆොටෝ එඩිටර් සිංහල මේ වෙනස්ලා ෆොටෝ එඩිටර් සිංහල එකව ඉන්ස්ටෝල් කරගන්න. ඕපන් දෙන්න. ඕක තමයි ඇප් එක. එතකොට ඔයාලට කොහොමද එඩිට් කරගන්න ඕන පෝස්ට් කියන්නේ නිකම් පේජ් එකට යන් පේජ් වල තියෙනවා බලමු මොනවද ෆොටෝස් වල තියෙනවා මේ වගේ පෝස්ට්. මේ වගේ ඒවා හදන්නේ කොහොමද කියලා තමයි ගොඩක් අය අහන්නේ. ඉතින් මේ වගේ පෝස්ට් එකක් දැන් මේ පෝස්ට් එක හදන විදිය මම කියන්නම් ඕන කොහොමද කරන්න කියලා. හරිම ලේසි. අපි ඩවුන්ලෝඩ් කරපු ඇප් එක ඕපන් කරගන්න. ඕපන් කරගෙන උඩ තියෙනවා ෆොටෝ එඩිටර් කියලා. ගිහිල්ලා තමන්ට ඕන බෑග්ග්‍රවුන්ඩ් එක තෝරගන්න ඕනේ. තමන්ට බෑග්ග්‍රවුන්ඩ් එක ඔයාලා දන්නද? එතන තියෙනවා මේ හරිය දෙන්න. ඊට පස්සේ තමන්ට අවශ්‍ය ඇඩ් කරගන්න ඕන ෆොටෝ එකක් තියෙනවනම් ඇඩ් අද ගිහිල්ලා එක්ස්ට්‍රා ෆොටෝ ගැලරි කොහෙද මේක මම සේව් කරගත්ත තැනක් නෑ. Facebook එකේ සේව් කරගත්තේ මම. Facebook එකේ ස්ක්‍රීන්ෂොට් වල මෙන්න මේ ෆොටෝ එක තමයි මම ගත්තේ. මේ ෆොටෝ එක තමන්ට අවශ්‍ය ප්‍රමාණය ඇඟිලි දෙකකින් ඔහම ලොකු කුඩා කරගන්න පුළුවන්. ඔහොම හදාගෙන මෙන්න මේ හරිය දෙන්න. ඊට පස්සේ හැමෝම අනවර ෆේස් කොහොමද ගන්නේ ඒක පිටින් ගන්නත් පුළුවන්. memes Google එක search කරලා png file download කරගන්න පුළුවන්. ඒත් මේ app එකේ මේ පසුබිමට එකතු කරන්න කියන තැන විහිළු මූණු 2 කියලා තියෙනවා. එතන විහිළු මූණු වල 2 එකේ මම ගන්නම් මෙන්න මේක. තියෙන්නේ තමන්ට අවශ්‍ය පෝස්ට් එක. ඉතින් මෙහෙම ටයිප් කරන්න පුළුවන්. මෙහෙම තැනට හදාගෙන මෙහෙම හරි ලකුණ දෙන්න. තමන් දැන් තම පේජ් එක කරන්න හිතන් ඉන්නවා නම් පේජ් එක දාන්න පෝස්ට් එක තමන් හිතලා මෙහෙම ඇඩ් ගිහිල්ලා ඇඩ් ටෙස්ට් දීලා තමන්ට දැන් ඕන එක ගන්න. දැන් පහුගියට කාලේ කට්ටිය හුවායි වලට බැන්න. දැන් ඒ කට්ටියට දැන් ආය බයින්න බෑ. හුවායි වල තියෙන තහනම ඉවත් වුණා. ඒ කියන පෝස්ට් එක හදන්න ඕන නම් බේසම් වෙලෙන් දෙක් මෙන්ෂන් සයිස් මේ හැමතැනම තියෙනවා. තමන්ට උන සයිස් එක දාගන්න, අඩු වැඩි කරගන්න, ඒ වගේම කලර් එක මාරු කරගන්න. එහෙම තියෙනවා. තමන්ට අවශ්‍ය කරන බේසම් වෙලෙන් දෙක් මෙන්ෂන් කරන්න බලන්න. මේ වගේ පෝස්ට් එක කම එඩිට් කරන්න තියෙන්නේ. ඕක දැන් එඩිට් ටෙස්ට් ටූල් වල තියෙනවා. ෆොන්ට් ඕන එකක් දාගන්න පුළුවන්. මේ ෆොන්ට් මේ ඕන ෆොන්ට් එකක් තියෙනවා. මේ තමන්ට කැමති ෆොන්ට් එකක් දාගන්න පුළුවන්. මේ ඕන ෆොන්ට් එකක් දාලා කරලා අන්තිමට මෙහෙම කරලා හරි ලකුණ දෙන්න. එතකොට නිකම්ම සේව් වෙනවා ඔයාගේ ගැලරි එකට. ඔහොම තමයි ගොඩක් පේජස් වල ඇඩ්මින්ලා පෝස්ට් හදන්නේ. මම හිතනවා පොඩි අයිඩියා එකක් හරි
ගන්න නැති කියලා ඔයාලා try කරලා බලන්න. සිංහල ෆොටෝ එඩිටර් app එක අනිවාර්යයෙන්ම ලේසි. බැරි දෙයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. මම අනිවාර්යෙන් රිප්ලයි කරනවා. මේක ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. ඒ වගේම මම subscribe කරන්න. ඊට හැපැත්තේ තියෙන bell icon එක click කරන්න. තවත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු සුබ දවසක්.